ආයුබෝවන් ඔයගොල්ලෝ හැමෝටම. අපි අද බලමු කොහොමද චිකන් එකක් බේක් කරගන්නේ කියලා. මේකට කිසිම තෙල් භාවිතයක් කරන්නේ නැති නිසා කොලෙස්ටරෝල් තියෙන කෙනෙක්ට පවා මේක ආහාරයට ගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මුලින්ම ගම්බිරිස්, ලුණු, කහ, මිරිස් කුඩු, සුදු ලුණු, ඉඟුරු දාලා මේක සීසන් කරගමු. ඉන් පසු අපි ලුවුණුයි තක්කාලි එකට අමෝබිරිස් කෑලි දෙකක් සමග බ්ලෙන්ඩ් කරගමු. අපි බ්ලෙන්ඩ් කරගත්ත තක්කාලි වලට ටොමෑටෝ සෝස් ටික දාගමු. ඒ එක්කම ටිකක් මිරිස් වැඩියෙන් කන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කෑලි මිරිස් ටිකකුයි සෝයා සෝස් ටිකකුයි ඊට පස්සේ අපි ඇපල් සයිඩර් විනිගර්යි ඔයිස්ටර් සෝස් ටිකකුත් දාගමු. ඊට පස්සේ අපි අවන් එකට දාන්න පුළුවන් ඩිෂ් එකක එහෙම නැත්නම් ට්‍රේ එකක් අරගෙන ඒ ට්‍රේ එකට යටින් ෆොයිල් එකක් දාලා ඒක ලස්සනට හදාගෙන ඒක උඩින් චිකන් ටික දාගන්න පුළුවන්. ඊට පස්සේ චිකන් එක වැහෙනකම්ම අපි හදාගත්ත ටොමැටෝ පේස්ට් එක වක් කරන්න ඕනේ. අපි මේ ඩිෂ් එක විනාඩි 40ක් 45ක් විතර සෙල්සියස් අංශක 80කට බේක් කරගන්න ඕනේ. මට කියන්න බැරිුණානේ අපි මේකට උඩින් තල ඇට ටිකකුත් එහා ගන්න පුළුවන්. මේ විදිහට බේක් කරගත්තට පස්සේ චිකන් එක අපිට උඩින් පාස්ලි හෝ තමන් කැමති විදිහට මින්ට් හෝ යොදා ගන්න පුළුවන්. මෙවැනි වීඩියෝ එකකින් තව සතියකින් මුණ ගැහෙනතුරු ඔබට සුබ දවසක්.